ආයුබෝවන් ඔන්න හුඟ කාලයකට පස්සේ ලයිෆ් ඩිස්ක් YouTube channel එකෙන් අලුත් වීඩියෝ එකක් අරගෙන මම ආවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අද කියලා දෙන්නේ ලංකාවේ ඉන්න අපිට මේ වෙනකොට වැදගත්ම වෙන දෙයක් හදාගන්න හැටි. ඒ තමයි සබන්. සබන් ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම්. අපි දැන් බලමු ගෙදරදීම කොහොමද සබන් හදාගන්නේ කියලා. මේ සඳහා ඔයාට ඕනි වෙනවා පොල් තෙල් මිලිලීටර් 550ක්, ලීටර් භාගයක්, කෝස්ටික් සෝඩා ග්‍රෑම් 100ක්, සෝඩියම් සිලිකේට් ග්‍රෑම් 15ක්, ජලය මිලිලීටර් 280ක්, කලරින් කැමැති සුගඳ ද්‍රව්‍යයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අචූකුත් අවශ්‍යයි. අපි බලමු හදන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයා කරන්න ඕනේ ප්ලාස්ටික් භාජනයකට කෝස්ටික් සෝඩා සහ ජලය දාලා ලී පතුරක් අරගෙන ඒක හොඳින් කලවම් කරන එක. දිය වෙනකොට මිශ්‍රණය රත් වෙන නිසා සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මේ හදාගත්තු මිශ්‍රණය වට පුළුවන් පැය භාගයක් විතර නිවෙන්න තියන්න. ඊළඟට පොල් තෙල් වෙනම භාජනයකට අරගෙන සෙල්සියස් අංශක 55කට රත් කරන්න ඕනේ. ඊට පස්සේ ප්ලාස්ටික් උස භාජනයකට දාලා කෝස්ටික් සෝඩා ද්‍රාවණයත් ඒකටම දාලා හොඳින් දිය කර ගන්න ඕනේ. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ දේ තමයි මිශ්‍රණය තරමක් උකු වුණාට පස්සේ ගැළපෙන සුවඳ ස්වල්පයක් එකතු කර ගැනීම. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ මිශ්‍රණය අච්චු වලට දාගන්න. ඊට පස්සේ පැය 24ක්වත් මේක ඝන වෙනකන් සෙට් වෙනකන් තියන්න ඕනේ. ඉතින් ගෙදරදීම සබන් හදාගන්න නම් මේ දේවල් ටික විතරයි ඔයාලට කරන්න තියෙන්නේ. හැබැයි මේ හදාගත්තු සබන් අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ සති දෙකකට පසුව. ඒ මොකද කෝස්ටික් සෝඩා වල සැර අඩු වෙන නම් සති දෙකක් තියන්න ඕනේ නිසා. වගේ මේ ප්‍රමාණ වලින් අවශ්‍ය ද්‍රව්‍ය ගත්තම ඔයාට පුළුවන් සබන් කැට 7ක් විතර හදාගන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් ලයික් එකක්, කමෙන්ට් එකක් දාන්න. යාළුවොත් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. ඒ වගේම channel එක subscribe කරලා තියාගන්න.